Hi friends, good morning, good morning. අපි දැන් මේ ඉන්නේ පෝලන්ඩ් වල. හරිද? පෝලන්ඩ් වල නෑ පෝලන්ඩ් අගනගරයේ ප්‍රධාන බස් නැවතුම් පොළේ. මෙන්න මේ ගහලා තියෙන්නේ. මේක ඇත්තන්ට කියන්නේ වර්සාවා කියලා. මං දන්නේ නෑ ඒක නම. Przewozik autobusowy Warszawa Zachodnia කියන මේ ප්‍රධාන බස් ස්ටෑන්ඩ් එකේ අපි අය ඉන්නේ මේ. මම දැන් මේ ලිතුවේනියා ගිහිල්ලා එන ගමන්. ගියා ඔෆිස් එකේ වැඩකට ලිතුවේනියා ගිහිල්ලා බස් එක මාරු වෙන ගමන්. දැන් මේක තමයි මෙහි ප්‍රධාන බස් ස්ටෑන්ඩ් එක. අපි යන් ඇතුළට පොඩ්ඩක් බලන්න. අපේ බස් එක ගන්න යන්න තියෙන්නේ මෙතනින්. එතන මේ ටැක්සි පාක් එක තියෙනවා, වාහන පාක් එක තියෙනවා. අර පැත්තෙන් වාහන එනවා. අර ඈත පේනවද මෙට්‍රෝ එකක්, මෙට්‍රෝ බස් එක. එතන තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. මේක ටිකක් ප්‍රමාණයෙන් ලොකුයි. එතන මේ රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. මෙතන කට්ටිය වාඩිවෙලා ඉන්නවා. විවේක ගන්න පුළුවන්. කොෆි මැෂින් තියෙනවා. කෑම බීම තියෙනවා. අර පැත්තෙන් එහා පැත්තේ මෙන්න මෙතන යන්න පුළුවන්. ට්‍රේන් එකට යන්න පුළුවන් ඒ පැත්තේ. මේ කට්ටිය මෙතන මහන්සි විවේක ගන්නවා. වටේටම තියෙනවා ඉතින් මොනවා හරි කන්න බොන්න කඩයක්, පොත්පත්, ටෙලිෆෝන්. ඔතන තියෙන උඩ තට්ටුවට යනවා නම් උඩ තට්ටුවට. මෙතනින් අපි එළියට ආවහම තමයි බස් නවත්තලා තියෙන හැටි. මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් මේ ඉන්ටර්සිටි බස් තියෙන්නේ. පොඩි බස් නෙවෙයි, වැඩිපුරම තියෙන්නේ ඉන්ටර්සිටි බස්. ඉන්ටර්සිටි බස්. මේ කට්ටිය එහාට මෙහාට යනවා, මාරු වෙනවා. මේ පේනවා. ඒක ලොකු බස් ස්ටෑන්ඩ් එකක්. ඔය අපිත් ඔන්න ඔතන බස් එකකින් තමයි මාරු වෙන්න තියෙන. අර ඈත පේනවද බස් නවත්තලා තියෙනවා. අර බලන්න අර ඈත පේනවද ට්‍රේන් යනවා. ට්‍රේන්. මං දැන් මෙතනින් ස්ලෝවාකියා යන්න බස් එකක් මාරු වෙන්නයි මේ ඇවිල්ලා ඉන්නේ. හරිනේ. අන්න ඔතනින් අපි එහෙනම් හම්බෙන් අපි ආයෙ තව බස් එකකින් හම්බෙමු. හරිනේ. බලන්න මෙන්න මේ මල් වල ලස්සන බලන්න මේ. මේ තියෙන්නේ මේ ආයි බස් ස්ටෑන්ඩ් එකේ මේ අන්තිම පැත්තේ. අර ඈත පේනවා ට්‍රේන් එකක් යනවා. බලන්න බස් ස්ටෑන්ඩ් එකේ ලොකු කොහමද බලන්න. පොඩි පහේ බස් ස්ටෑන්ඩ් එකක් නෙවෙයි මේ. පෝලන්තේ අග නගරේ තියෙන ප්‍රධාන බස් නැවතුම් පොළ. මේ තියෙන එහා පැත්තේ එතන තියෙන එක්ස්චේන්ජ් වෙන බ්‍රිජ් එකක්. පේනවද? මේ වාහන අර පැත්තට යනවා, මේ පැත්තට යනවා. එතනින් මේ යනවා බස් පේනවා. ඒක නම් තනි ඩෙකර් බස් එකක්. ඒ එහා පැත්තෙන් එන එක, ඒක නම්, ඒකත් තනි ඩෙකර් බස් එකක් තමයි. ටිකක් තද ආසන්න ඔන්න බලන්න මෙන්න මේ බස් එක බලන්න. පේනවද? මේක තමයි මෙහි රූට් එකේ දුවන සාමාන්‍ය බස් එකක් පාරේ. ඒක දිග මොඩල් එකේ බස් එකක්. ඉතින් අර පැත්තෙන් තමයි අපි ආවේ. දැන් අර පැත්තෙන් ඇතුළට මෙතන බස් එක මේ ඉන්න මේ අපි යන්න ඉන්න කට්ටිය මෙතන ඉන්න මේ පැත්තෙන්. මෙන්න මේ බස් ගහලා තියෙනවා. පේනවද මේ ඔක්කොම මේ එක එක රූට් වල යන්න මේ නවත්තලා තියෙන බස්. පේනවද බස් වල ලස්සන. ඔක්කොම තට්ටු දෙකේ දිග අපේ ලංකාවේ ටුවරිස්ට්ලා ගෙනියනවා වගේ ඒ වර්ගයේ බස් තමයි තියෙන්නේ. මේ බස් ස්ටෑන්ඩ් එකේ ලොකු බලන්න මේ හැම තැනම බස් ගහන්න තියෙන. අතනින් එනවා ටර්න් එකට ඇවිල්ලා මෙතනින් ගහනවා. තම තමන්ගේ ටයිම් එකට තම තමන් නැගලා තම තමන්ගේ ගමන් වලට යන්න තියෙන්නේ. ඉතින් මේ පැත්තෙන් තමයි එළියට එන ඇතුළට එවීම තියෙන්නේ මෙතන. ඔන්න ඔය පැත්තේ. බලන්න බස් වල ලස්සන. පේනවා.. ඔන්න යනවා ඈත ඈත පේනවා ට්‍රේන් එකක් යනවා. ඒ ට්‍රේන් එකක්, ඉලෙක්ට්‍රික් ට්‍රේන් එකක්. එහෙනම් හම්බෙමු අපි හම්බෙමු..